සුබදවසක් වේවා සිළු දෙනා ට්‍රිකල් ඇන්ට්‍රොනික් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපි කලින් වීඩියෝ එකේ කතා කරා DOL circuit එක ගැන. කොහොමද DOL circuit එක design කරගන්නේ, simulate කරගන්නේ කියන එක කතා කරා. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද star delta motor starter circuit එක නිර්මාණය කරලා ඒක simulate කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමෝගෙම ඉල්ලනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. හරි. අපි බලුවොත් මුලින්ම star delta එක ගැන කතා කරලා स्टार डेल्ट मोटर स्टार्ट प्रधान वश मेन मेरे पेन तीन उपांग थिंक मुलिम का मेन एनसीसी बी अगर तीन इट पास मेवागे मेन डेल्टा सा इस्टा की कंट्राक्ट तुना अनिवार्य तीन इट पास ओवर रोड रिले तीन ओएल आर इट पास मेतन मे निरूपण तीन कनेक्शन तरह मेतन जीपीएस मोटे तीन इत मे मोटे आप स्टार डेल्टा पत्र स्टार डेल्टा मोटर स्टार पाच कर मे कनेक्शन हयादा पीन हया සහිත අපි හදා ගන්නවා මේ විදිහට U1 V1 W1 W2 U2 V2 කියලා අපි මේ විදිහට හදා ගන්න ඕන. ඔන්න ওই ටික තමයි ප්‍රධාන උපාංග ටික වෙන්නේ. ඊට පස්සේ අපි control circuit එකෙදි මේකට push button ඊට පස්සේ indicator ඒ වගේ ගොඩක් දේවල් අතුලත් කරනවා. ඊට පස්සේ time එකක් අතුලත් කරන්න ඕනේ. ඉතින් මේ වගේ මේක තමයි සාමාන්‍යයෙන් අපි ගත්ත මේක තමයි ID එකක් ගන්න පුළුවන් diagram එක. I think अभी बलब कोहमद मेक सर्किट डिजाइन कर ला सिमुलेट कर ला अभी वेड़े इसराट कर अभी वेड़े पटन रहा ई थिंक मैंने मेथनिंग अभी मुलिम अपे पवर सप्लाई टवर्स लाइन दागने थ्री फेस लाइन गोने लाइन तो नाई न्यूट्रल मैं मेथनिंग मेन मेरे रोटेट करना सप्लाई लाइन दागने इसे कॉलेज वीडियो के बल अनिवार्य डीएल सर्किट का मन की मुलिंदा मे विद्यट को रेडी करके न्यूट्रल लाइन मैं पावित नीलपाट सप्लाई लाइन मोहन विद्यट अभी थ्री पे सप्लाई अभी दाग इलाट अभी मुलिम अभी हम किस समय डायग्राम में आका अभी मुलिम कराने पवर पैर पवर वैरिंग डायग्राम में मुलिम एकट मेकदे आप ओन विनवा मैं आयर आप डायग्राम मेरे मेक अभी पवर डायग्राम मेरे मेन मे एनसीसी बी एका कंट्राक्ट तुनको ओवरलोड रिले का मोटे मेन मेकोट अस्ट पवर डायग्राम मेरे अदाल वे एट दागना कनेक्शन टीका दाग मुलिम मम्मी तौर करना अभी थ्री फोल एनसीबी लगा एनसीबी सप्लाई इंका रहा इट पास अभी टोन करना ओएल आर ओएल आर सह कंटाक्ट को नोन करना पास अभी अवश्य करना कंटाक्ट तुना थ्री फोल कंटाक्ट कंटाक्ट मैं पल्ले करना पेरे ऐकी बस अभी ओन करना अभी डोल डोल सर्किट दिखाते मेन मे मोटे अग्र तुनाती है अभी टाने अग्र हयाती है थिंक स्टार डेल्टा वाले पावित कर मेन मे मोटे एक अट कर वोट कम प्रधानम उपकरण मैं सूम उ मेन मेट प्रधान वशं अभी अद पावितुवे मेट अदाल अभी डायग्राम में अंदोन मेकट दादा कंट्रोल डायग्राम में अंदोन अब बल को मेकट कनेक्शन के दागें कि
ඔගලන්ට මේ පේන්න තියෙන අපි සම්පූර්ණ කරගත්ත අපේ පවර් ඩයග්‍රෑම් එක. ඉතින් ඒක ගන්න ලොකුවට ඔගලන්ට අපහැදිලි දැනක් නැතුව ඇති කියලා මම හිතනවා. ඉතින් අපිට පොඩි පොඩි වෙනස්කම් ටිකක් කරගන්න තියෙනවා මේවා අපි නම් කරගන්නකොට. ඉතින් පළවෙනි කන්ටැක්ට් එක මම K1 කියලා නම් කරගන්නවා. දෙවෙනි කන්ටැක්ට් එක මම නම් කරගන්නවා අපේ ඩෙල්ටා එකට අදාළ කන්ටැක්ට් එක K2 විදියට. විස්ටා එකේ අදාළ කන්ටැක්ට් එක K3 විදියට අපි නම් කරගන්නවා. ඊට පස්සේ මම OLR එක මේගොල්ලෝ නම් කරන්න F විදියට මම ඒක මෙතන OLR කියලාම නම් කරන්නම්. හරි. ඔන්න ඔයගේ පොඩි වෙනස්කම් ටිකක් තමයි අපිට කරගන්න තියෙන්නේ. මොකද මේ K1 K2 K3 අදාළ වෙන අපිට control diagram එකේදී අපිට ලේසි එතකොට වැඩේ කරගෙන යන්න අපි බලමු කොහමද control diagram එක ඇඳගන්නේ කියලා. හරි අපි control diagram එකේ වැඩේ පටන් ගමු. අපිට මුලින්ම ඕන කරනවා control circuit එක control කරද්දී අපිට මුලින්ම ඕන නම් single pole MCB එක. මම මෙතනින් add කරගන්නවා single pole MCB එක. හරි. ඊට පස්සේ අපිට ඕන වෙනවා OLR එකට අදාළව normally cross auxiliary point එක කොන කරනවා. එකක් මම net කරගත්තා. ඊළඟට ඕනේ අපිට stop push button එක. එක normally cross වෙන්න ඕන. හරි. ඊළඟට අපිට start push button එක. එක normally open එකක් වෙන්න ඕනේ. හරි. ඊළඟට අපි මේක පාවිච්චි කරනකොට ටයිමර් එකක් ඒ වගේම කන්ටැක්ට් තුනට අදාළව කොයිල් කොයිල් තුනක් ඕන වෙනවා අපි ඒ ටිකත් යටට ඇඩ් කරගමු. මේ අයිකන් එක ක්ලික් කරන් පස්සේ අපිට අවශ්‍ය ඕනම කොයිල් වර්ගයක් මෙතනින් ගන්න පුළුවන්. මුලින්ම මෙතනින් අපි ටයිමර් එකට අදාළ කොයිල් එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මේ විදියට අපේ කන්ටැක්ට් එකට අදාළ කොයිල් තුන ඇඩ් කරගත්තා. හරි. ඔන්න ওই ටික තමයි ප්‍රධානම ටික වෙන්නේ මේ වැඩේදී. ඊට පස්සේ අපි මේක ඔක්සිලරි පොයින්ට් තව ඇඩ් කරන්න තියෙනවා. ඒක ඇඩ් කරන ගමන් මම කියන්නම් කොහොමද මේකේ ඔපරේෂන් එක සිදු වෙන්නේ කියලා. අපි කන්ට්‍රෝල් ඩයග්‍රෑම් එක වැඩේ පටන් ගමු. මුලින්ම මම මෙන්න මෙතන අපේ ඔක්සිලරි OLR එකට අදාළ ඔක්සිලරි පොයින්ට් එක OLR කියලාම නම් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන අපි stop කියලා දාගමු. push button එක stop කියලා නම් කරගත්තා. මෙතන start කියලා නම් කරගමු. හරි. ඊට පස්සේ පහළ අපි මේ coil එක නම් කරගමු T කියලා. ඊට පස්සේ මේක අපේ K3 coil එක. ඊට පස්සේ K2 coil එක. මේක K1 coil. හරි. ඔන්න ඔය ටික ওই විදිහට නම් කරගත්තට පස්සේ ඊළඟට අපිට තියෙන්නේ මේකේ connection ටික දාගන්න. connection ටික දාගන්න ගම අපි කතා කරමු කොහොමද මේකේ auxiliary point add කරලා තව මේක auxiliary point add කරන්න ඕනේ, interlocking කරන්න ඕනේ, self folding circuit එක හදන්න ඕනේ. මේ හැමදේම අපි මම diagram එක අඳින ගමන් ඔයගොල්ලන්ට කියලා දෙන්න. හරි. අපි මුලින්ම මේකට connection ටික දාගෙන යමු. ඉතින් මෙතනින් මම line 1 එකෙන් paste එකක් ගන්නවා. මේ paste එක එහෙම OLR එකට stop button එකට start button එකට දෙනවා. ඉතින් එතනින් කෙලින්ම අපි time එකට දෙනවා. ඉතින් අපිට තව වැඩක් කරන්න ඕනේ. මේකේ neutral එකක් අපි ගෙනියන්න ඕනේ. ඉතින් අපි neutral line එක හරහා පහළට අපි neutral එකක් කරයි යමු. स्टार्ट बटन सेल्फ होल्डिंग
සාමාන්‍ය ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එකේදී අපි ස්ටාර්ට් බටන් එක self holding කරා self holding කරනවා කියන්නේ අපි ස්ටාර් බටන් එක එකපාරක් පුෂ් කරාට පස්සේ කනෙක්ෂන් එක අල්ලගෙන ඉන්න නැත්තම් අපිට හැමතිස්සෙම ස්ටාර්ට් බටන් එක පුෂ් කරගෙන ඉන්න ඕනේ මෝටර එක රන් වෙන්න. එහෙම නැතුව එකපාරක් පුෂ් කරලා අතෑරියම සර්කිට් එක රන් වෙන විදියට වැඩ කරන කරන අපි self holding කියන්නේ. ඉතින් මේ self holding එක අදන්න අපි හැමතිස්සෙම ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එකේදී අපි පාවිච්චි කරන්නේ මේන් කන්ටැක්ට් එක හරහා. මේන් කන්ටැක්ට් එකට අදාළ කොයිල් එකේ අපි මෙතනට ඕපන් පොයින්ට් එකක් දා ගන්න ඕන. මේන් කන්ටැක්ට් එකෙන් ඕපන් පොයින්ට් එකක් දා ගන්න. ඒ කියන්නේ K1 වලට අදාළ ඕපන් පොයින්ට් එකක් අපි ස්ටාර් බටන් එකට සමාන්තරව දා ගන්න ඕන. මෙන්න මේ විදිහට. ඉතින් මේක අපි නම් කරගමු K1 කියලා. හරි. අපි එකටත් අදාළව කනෙක්ෂන් ටික දාගමු. හරි එතන සර්කිට් එකක් දැන් අපි සම්පූර්ණ කරගත්තා. ඊළඟට අපිට තියෙනවා මේ K3 K2 K1 වලට අදාළ ඔක්සිලරි පොයින්ට් එකක් ඇඩ් කරගන්න. අපි ඒ ටිකත් කරන විදිය බලමු. හරි අපි මේ කනෙක්ෂන් ඩයග්‍රෑම් එක ඊළඟ ඊතුරු ටික සම්පූර්ණ කරන්න කලින් මම ඔයගලට පුංචි පැහැදිලි කිරීමක් කරන්න මේ ටයිම් එක කොහොමද මේ ඩයග්‍රෑම් එකේදී නැත්නම් අපි මේ ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එකේ ටයිම් එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ දැනුවත් ඇති මේ ස්ටාර් ඩෙල්ටා කනෙක්ස් මෝටර් ස්ටාර්ට් එකකදී මෝටර් එක ස්ටාර්ට් වෙන්නේ ස්ටාර් කන්ටැක්ට් එක හරහා. ඒ වගේම මෝටර් එක රන් වෙන්නේ ඩෙල්ටා කන්ටැක්ට් එක හරහා. ඉතින් මෙන්න මේ අවස්ථා දෙක සම්බන්ධ කරන එක තමයි ටයිමර් එකකින් සිදු කරන්නේ. ඉතින් සාමාන්‍ය මෝටර් එක ස්ටාර්ට් කරලා තප්පර කීපයකට පස්සේ ස්ටාර් කන්ටැක්ට් එකේ ඉඳලා डेल्टा कंटैक्ट मार वे अभी मे टाइम पावित करेट अभी मे कंट्रोल डायग्राम के K3 एम इस्टा कंटैक्ट मिनमे टाइम के टाइम को अभी दागण टाइम अभी ऑक्सीलरी पॉइंट पास टाइम अभी दागण मिनमे नॉर्मली क्लोज कंटैक्ट विद कनेक्शन टाइम मिनमे ऑक्सीलरी पॉइंट अभी दागण අපි ඒ දාගන්නේ K3 එහෙම නැත්නම් අපේ ස්ටාර් කොයිල් එකත් එක තමයි ස්ටාර් කන්ටැක්ට් එකත් එක තමයි අපි දාගන්නේ. ඒක අපි මෙතන T කියලා නම් කරගන්න ඕන. ඊට පස්සේ අපි normally open එකක් දාගන්නවා මෙන්න මේ K2 එහෙම නැත්නම් ඩෙල්ටා කන්ටැක්ට් එකත් එක්ක ආරා අපි මෙයාගේ normally open contact with the connection time කියන ඔක්සිලරි පොයින්ට් එක දාගන්නවා මෙන්න මෙතන. හරි एक अभी नाम कर टी की अभी टाइम मेक मे टाइम अदाल मे कनेक्शन डायग्राम अभी इलाट करना मे इंट लॉकिन करने अभी ये इसरा बल हर मे इंट लॉकिन की अनिवार्य स्टार डेल्टा कनेक्शन वेदगा मुखद मेन मे डेल्टा कंटैक्ट सह ඉස්ටා කන්ටැක්ට් අපේ ඩයග්‍රෑම් එකට අනුව K2 සහ K3 කන්ටැක්ට් එක එකම අවස්ථාවේදී වැඩ කරන්න බෑ. මේ ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එකේදී අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්න ඕනේ දේ. එකම අවස්ථාවේදී වැඩ කරන්න බෑ. එකම අවස්ථාවේදී වැඩ කළොත් අනිවාර්යයෙන්ම සර්කිට් එක ඩැමේජ් වෙනවා, මෝටර් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ එකම අවස්ථාවේදී වැඩ කරන එක මගහරවා ගන්න අපි මේ ඉන්ටර්ලොකින් කියන ක්‍රමය පාවිච්චි කරනවා. ඉතින් ඉන්ටර්ලොකින් ක්‍රමයේදී අපි පාවිච්චි කරන්නේ මේ K3 සහ K2 කියන දෙන්නගේ ක්ලෝස් පොයින්ට් දෙක දෙන්නට වෙන වෙනම සම්බන්ධ කරනවා. ඉතින් ක්ලෝස් පොයින්ට් දෙක අපි සම්බන්ධ කරගමු. නම් කරගද්දි වැදගත් වෙනවා K3 ට අදාළව අපි දාගන්නේ K2 ගේ ක්ලෝස් පොයින්ට් එක. अभी सिमुलेट करना अडेट अन्ना दें इट कलिंग तुंचे करना
අපි මං ඉස්සෙල්ලත් ඔයගලන්ට කිව්වා මෙන්න මේ ඉස්ටා කන්ටැක්ට් එකේ ඉඳන් ඩෙල්ටා කන්ටැක්ට් එකට මාරු වෙන්න අපි ටයිම් එකක් පාවිච්චි කරනවා කියලා. අපි අන්නේ ටයිම් එක මේ ටයිම රිලේකේදී හදන්න ඕනේ. ඉතින් ටයිම එකේදී මේ ටයිම එක උඩ ඩබල් ටික් කරලා පස්සේ මේ වගේ බොක්ස් එකක් ඔයගලන්ට පේන්න තියෙනවා. ඉතින් මෙන්න මේකෙ මෙතන ඔයගලන්ට කැමති කවුන්ට් එකක් ලබා දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට ඔයගලන්ට කැමති කවුන්ට් එකක් දෙන්න පුළුවන්. මම 10යි කියලා කවුන්ට් එක දීලා මෙතන ඕකේ කරන්න. හරි. ඊට පස්සේ අපි සිමුලේටර් එක ඔන් කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඒක ඔන් කරලා බලමු අපේ වැඩේ හරියටම සිදු වෙනවද කියලා. ඉතින් මම මෙතනින් main MCB එක ඔන් කරගන්නවා. පස්සේ ඔයගලන්ට පේනවා අපේ කන්ට්‍රෝල් එකත් ඔන් වෙලා තියෙන්නේ සප්ලයි. දැන් කන්ටැක්ට් එකට ඇවිල්ලා තියෙන්නේ මේන් එකට ඩෙල්ටා එකට. ඉතින් අපි මෙතනින් ස්ටාර්ට් බටන් එක දීලා මෝටර එක ඔන් කරන්න කියන කමාන්ඩ් එක දෙමු. ඉතින් ඔයගලන්ට පේනවා මෙන්න මෙතන ටයිම් එකේ කවුන්ට් එක පටන් ගන්නවා. එතකොට තියෙන්නේ K3 එක K1 එක. K3 කියන්නේ ස්ටාර් එක. ඔයගොල්ලෝ දැක්කා මෙතන බිංදුව වෙනකොටම කවුන්ට් එක බිංදුව වෙනකොටම මෙතන K2 එකට මාරුනවා. ඒ කියන්නේ ඩෙල්ටා කන්ටැක්ට් එකට මාරුවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ස්ටාර් ඩෙල්ටා මෝටර් ස්ටාර්ට් එක වැඩ කරන්නේ. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ඉන්ඩස්ට්‍රියල් එකේදී ඉන්ඩස්ට්‍රියල් ෆීල්ඩ් එකේදී අනිවාර්යයෙන් මේව පාවිච්චි වෙනවා. ඉතින් මේව ප්‍රයෝගික කරගෙන ඔයගොල්ලන්ගේ වැඩ කටයුතු කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අද අපි කතා කරපු ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එක ගැන ඔයගොල්ලන්ට මම හිතනවා පැහැදිලි වෙන්න තියෙයි කියලා. එදා මම කතා කරේ DOL එක, අද ස්ටාර් ඩෙල්ටා ගැන කතා කරා. මම ඉස්සරහට ෆෝවර්ඩ් රිවර්ස් මෝටර් කනෙක්ෂන් එක කොහොමද දාන්න කියන එක ගැනත් මේ වගේම ඩයග්‍රෑම් එක ඇඳලා සිමුලේට් කරලා පෙන්වන්න ලෑස්ති. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම අපේ channel එක තවම subscribe කරල නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. තවත් මේ වගේ video බලන්න අපිත් එක්ක රැඳෙන්න කියලා ඉල්ලා සිටිනවා.